සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම මම මගේ YouTube channel එකට ඔයගොල්ලන් ආදරයෙන් පිළිගන්නවා කැංගරු දේශයෙන් මේක මගේ පළවෙනිම වීඩියෝ එක. ඉතින් මේක කරන්න මම හිතුවේ මේ හඳුන්වා දීමක් හැටියට මොකද්ද මේ YouTube channel එක මොනවද කරන්නේ කියන දේවල්. ඉතින් මම පොඩ්ඩක් එළියට ආවා වටපිටාව බලන ගමන් ඒකේ සුන්දරත්වය විඳින ගමන් ඕගලන්ට කතා කරනවා කියලා. ඉතින් මට මේ YouTube channel එක පටන් ගන්න අදහස සෑහෙන කාලෙක ඉඳලා තිබුණා. නමුත් යම් හේතු මත ඒක පටන් ගන්න බැරුව ගියා. නමුත් දැන් ඒක මම හිතුවා නෑ මම මේක කරන්න ඕනි කියලා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් තමයි කැංගරු දේශයෙන් මගේ YouTube channel එකේ ආරම්භය. ඉතින් මේකේ මම බලාපොරොත්තු වෙනවා විවිධ දේවල් ඉදිරිපත් කරන්නට ඕගොල්ලන්ට. ඉතින් එකක් තමයි ගෙවතු වගාව, ගාඩ්නින්, ඒ වගේම ගේ ඇතුලේ තියන්න පුළුවන්, හදන්න පුළුවන් පැල හදන දේවල්, ඉන්ඩෝ ප්ලාන්ට් හදන හැටි. ඉතින් මොකද මම මේ දෙකටම ගොඩාක් කැමතියි. මම ගොඩාක් මගේ වත්තේ එක දේවල් වවලා තිනවා. එළවලු වගේ දේවල් මම වවන්න හරිම කැමතියි. ඉතින් ඒවා ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න කියලාත් හිතුවා. ඉතින් ඒ වගේම මම හැමතිස්සෙම කෑම හදන්න කැමතියි. ඉතින් මේක දේවල් අත්හදා බලන්න කැමතියි. ඉතින් මම හැමතිස්සෙම මේ දේවල් මගේ Facebook පිටුවේ ෂෙයා කරා. ඉතින් මගේ ගොඩක් යාළුවෝ ඒවට ගොඩක් කැමති වුණා. ඉතින් මං හිතුවා ඒ වගේ දේවල් උත් ඉදිරිපත් කරන්න. අනිත් එක තමයි මම තව විශේෂයෙන් කියන්න ඕනේ. අනිත් මම ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන දේ තමයි මගේ කතා මාලාව. ඒ කියන්නේ මම මගේ Facebook පිටුවේ කතාවක් ලියන්න පටන් ගත්තා. ඒක ඇත්තට මගේ කතාව. ඒ වගේම ඕගලන්ගේ කතාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලෝ දන්න කෙනෙක් කතාවක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒක පටන් ගන්නේ මම ලංකාවෙන් රුසියාවට සෝවියට් දේශයට යන ගමන තමයි පටන් ගැනීම. ඉතින් ඊට පස්සේ මම ලංකාවට යනවා සෝවියට් දේශයේ මගේ අධ්‍යාපනය ඉවර කරලා. ඊට පස්සේ ලංකාවෙත් මම අවුරුදු 12ක් විතර වැඩ කරලා තමයි ඕස්ට්‍රේලියාවට එන්නේ උසස් අධ්‍යාපනයට මගේ මාස්ටර්ස් උපාධිය සඳහා. ඒ ඇවිල්ලා දැන් මේ ඕස්ට්‍රේලියාවේ පදිංචි වෙලා අවුරුදු 14ක් වෙනවා මේ අවුරුද්දට. ඉතින් ඒ ආපු දිගු ගමන ගැන තමයි මේ කතා මාලාව මම ලියන්නේ මුල ඉඳලම. ඉතින් මේක මම පටන් ගත්තේ ලියන්න ඇත්තට මේ කොවිඩ් ව්‍යසනය පටන් ගත්ත කාලෙම වගේ. මොකද මම ගෙදර ඉඳගෙන තමයි බොහෝ දුරට වැඩ කරේ. ඉතින් එතකොට මට ගොඩක් කාල වේලාව තිබුණා. මොකද ගමන් එහාට මෙහාට ගමන් කරන්න තිබිච්ච කාලේ ඉතුරු වෙච්ච නිසා මට. ඉතින් ඒක තමයි මගේ පටන් ගැනීම. ඊට පස්සේ ඉතින් මම ඒක දිගටම මගේ Facebook page එකේ ලියාගෙන ගියා එපිසෝඩ් විදියට. ඉතින් ඒ ලියාගෙන යනකොට ගොඩක් දෙනෙක් ඒක රස වින්දා මගේ යාළුවෝ. ඉතින් ඒගොල්ලෝ මට යෝජනා කරා මේක පොතක් කරන්න කියලා. නමුත් ඉතින් මම හිතුවා මගේ දැන් YouTube channel එක කොහොමත් මම පටන් ගන්න අදහස් කරගෙන හිටපු නිසා මම හිතුවා ඒක මගේ YouTube channel එක තුලින් ඔයගලන්ට ඉදිරිපත් කරනවා කියලා එපිසෝඩ්ස් විදියට. ඉතින් එපිසෝඩ්ස් කීයක් විතර යවෙයිද දන්නේ නැහැ. මොකද දැනටත් එපිසෝඩ් 38ක් විතර මම ලියලා තියෙනවා. දැනටත් ලියාගෙන යනවා මගේ Facebook පිටුවේ. ඉතින් ඒකත් මතක් කරගන්න. මොකද ඔයගොල්ලන්ගේ කවුරු හරි දුවලා පුතාලා කවුරු හරි රුසියාවට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අධ්‍යාපන කටයුතු සඳහා, එහෙම නැත්නම් ඕස්ට්‍රේලියාවට එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම්, ඔයගොල්ලෝ වෙන යම් කාරණාවක් සඳහා ඕස්ට්‍රේලියාවට එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් සමහර විට මේ YouTube channel එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. මොකද මේ විස්තර, මේ ජීවන රටාව, ඒ වගේම ලස්සන තැන්,
ඉතින් ඒ වගේ දේවලුත් පෙන්වන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා. ඉතින් ඕගොල්ලන්ගේ දුවෙක් හරි පුතෙක් හරි රුසියාවට අධ්‍යාපනයට යන්න බලාගෙන ඉන්නවා නම් සමහරට මගේ මේ සෝවියට් දේශයෙන් කැංගරු දේශයට කියන කතා මාලාවේ යම් දේවල් මගේ අත්දැකීම් ඒ අත්දැකීම් වලට මුහුණ දුන්න හැටි තරුණ ගැහැණු ළමෙක් විදිහට ජීවිතේ ගොඩනගා ගත්ත හැටි මෙච්චර දුරක් මම ආපු හැටි ඉතින් මේ හැමදේම කතා කරනවා ඒ කතා මාලාව තුලින්. ඉතින් ඕගලන්ට සමහර විට ඒක ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. මගේ අත්දැකීම් මම බෙදා හදා ගන්න කියලා හිතුවේ. ඉතින් මම දැන් මේ පොඩ්ඩක් අපේ වටාපිටාවට ආවා. අද චුට්ටක් සීතලයි. මොකද මෙහි කාලගුණේ ටිකක් හිටපු ගමන් වෙනස් වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් දැනට චුට්ටක් සීතල අපිට දැන් සමයක ඉවර වෙන්න ළඟයි. ඉතින් පොඩි වැහි කලුවකුත් තියෙනවා. මම මේ දැන් ආවේ මම ගොඩාක් ප්‍රිය කරන තැනක් අපේ නේබර්හුඩ් එකේ. මෙතන හරිම ලස්සනයි, හරිම නිස්කලංකයි. මම ඇවිදින්න ආවම ගොඩක් විට මෙතෙන්ටත් එනවා. වෙන තැන්වලටත් යනවා. ඉතින් මං හිතුවා මෙතන ඔයගලන්ට පොඩ්ඩක් පෙන්නනවා කියලා. ඉතින් මම ඔයගලන්ට කියන්නේ මගේ YouTube channel එකට ඔයගොල්ලෝ කැමති නම් like එකක් දාන්න, subscribe කරන්න, ඒ වගේම ඔයගලන්ගේ යාළුවෝ හරි පවුලේ අයත් සමග ෂෙයා කරගන්න. මොකද සමහර විට මේකේ කතා කරන සමහර දේවල් ඔයගලන්ට හරි ඔයගොල්ලෝ දන්න කෙනෙක්ට ප්‍රයෝජනයක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ හින්දා මම ආදරෙන් ඉල්ලනවා මාත් සමග රැඳිලා ඉන්න මගේ චාරිකාව යන්න. ඔයගොල්ලන්ගේ අදහස් යෝජනා තියෙනවා නම් ඒවත් මට කියන්න. මට ලැබෙන්න සලස්වන්න. ඉතින් ඕක තමයි මම දැන් මේ අද YouTube වීඩියෝ එකෙන් මම ඉස්සෙල්ලාම මේක කරන්න මගේ කුළුඳුල් වීඩියෝ එක. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ මේක ගැන විස්තර කියන්න තමයි. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මගෙත් එක්ක රැඳිලා ඉඳී කියලා. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස් මට කියයි. ඒ වගේම ඔයගොල්ලෝ මේක රස විඳී කියන බලාපොරොත්තුවෙන් මම අදට සමගන්නවා. ඔයගොල්ලන්ට සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු.